Hi all. අපි දැන් සති දෙකක් තිස්සේ අපේ ෆෝල් ක්ලීනිං එක කරගෙන යනවා. වත්ත ක්ලීන් කරනවා, ගේ ඇතුළේ ක්ලීන් කරනවා. ඒ කියන්නේ අනවශ්‍ය බඩු අයින් කරනවා. ඉතින් එහෙම වැඩ ටිකක් මේ සති දෙක පුරාවටම අපි කරගෙන ගියා. මොකද අපේ සමය ඉවරයි. දැන් ෆෝල් පටන් ගත්තා. ෆෝල් ක්ලීනිං අප් එක තමයි මේ යන්නේ. ඉතින් ඕගොල්ලන්ට මම මේ පෙන්වන්න යන්නේ ඇමරිකාවේ ඒ සීසන් වලදී කෙරෙන රෙගියුලර් වැඩ ටිකක්. දැන් ෆෝල් එකට අපි ඔක්කොම ක්ලීන් කරනවා, වත්ත සුද්ධ කරනවා. එතකොට ස්ප්‍රින්ග් එකේ එන පැල මල් ಜಾති හිටවනවා. ඊට අමතරව අපි ගේ ඇතුලේ තියෙන වැඩකට නැති බඩු රීසයිකල් කරන්න දවසක් දීලා තිනවා. එතකොට ඒ ගේ ඇතුලේ තියෙන ගොඩ ගහගෙන තියෙන වැඩකට නැති බඩුත් අපි රීසයිකල් කරනවා. එක ෆෝල් එකට ස්ප්‍රින්ග් එක දෙකටම මේ ක්ලීනින් අප් එක කරනවා. ඒ ටික තමයි අද මම ඔයගලන්ට පෙන්වන්නේ. මේ ෆෝල් එක දැන් අපි අපේ ගාඩන් එක ඔක්කොම පරණ ගස් කොළන් කපලා සුද්ධ කරලා අයින් කරනවා. මම දැන් ස්ප්‍රින්ග් එකේ ටියුලිප්ස් වගේ හැදෙන මල් ಜಾති ස්ප්‍රින්ග් එක පටන් ගන්නකොටම හැදෙනවා. ඒ නිසා ඒවා සාමාන්‍යයෙන් අපි ෆෝල් එකේ තමයි හිටවන්නේ. මේවා මේ ෆෝල් එකේ හිටවුවාම ස්ප්‍රින්ග් එක පටන් ගන්නකොටම මල් එනවා හැදිලා. ඒ නිසා මම ගෙනාවා ටියුලිප් පැකට් එකක්. මම දැන් හදන්නේ මේක මගේ පාත්තියේ හිටවන්න. කලිනුත් හිටවලා තිබුණා. දැන් ඒවා කල් පැනලා හැදෙන්නේ නැහැ. ඒ නිසා මට අලුතෙන් ගෙනල්ලා හදන්න ඕනේ කියලා වුණා. අපි මේ ටික දාගමු. තැන් වල මගේ පාත්ති කීපයක් තියෙනවා. එහෙම කරගන්න.
පැත්තේ තියෙන තපේ පාත්‍යයක් ඒකටත් ගන්න. මෙතන ගහ කප්පලා අපි ගිය සතියේ සුද්ධ කරා. දැන් මං හදන්නේ මේ පාත්තියේත් ටියුලිප් බල්බ් ටිකක් හිටව ගන්න කියලා. මේක තව මොන හරි හිතවන්න ඕනේ එතකම මම ටියුලිප් බල්බ් ටිකක් හිතව ගන්නවා. ස්ප්‍රින්ග් එක පටන් ගන්නකොට මේවා ලස්සනට හැදිලා මල් වෙනවා.
අද අපේ රීසයිකල් ඩේ එක සාමාන්‍යයෙන් ස්ප්‍රින්ග් එකට දවසකුයි ෆෝල් එකකට දවසකුයි තමයි තියෙන්නේ. දැන් අපිට වැඩක් නැති බඩු ගිහිල්ලා දාන්න පුළුවන්. ගාබේජ් දාන්න බැරි ඒවා තමයි මේවට සාමාන්‍යයෙන් දාන්නේ. ඉතින් ඒ දවස් දෙකට විතරයි හම්බ වෙන්නේ ඉලෙක්ට්‍රොනික් බඩු. එහෙම වැඩකට නැති, පාවිච්චි කරන්නේ නැති, කැඩිච්ච සමහරලාට හොඳ ඒවා එහෙම අරන් ගිහිල්ලා දාන්න ඒගොල්ලෝ දවස් දෙකක් දීලා තිනවා. ඉතින් අපි අපේ ගෙදර තිබිච්ච ලොකු අඟල් 65 ෆ්ලැට් ටීවී එකක් වැඩ කරන්නේ නැති වුණා. ඒක ගිහින් දැම්මා. බයිසිකල් දෙකක් ගිහින් දැම්මා. එයා ෆ්‍රයි එකක් දැම්මා. එහෙම බඩු ටිකක් ගිහින් දැම්මාද. ඊට අමතරව ගුඩ්විල් එකට ඇඳුම් ටිකකුත් ගිහින් දැම්මා. ගුඩ්විල් එක කියන්නේ පරණ බඩු ගන්න තැනක්. ඒගොල්ලෝ අපෙන් පරණ බඩු අරගෙන නිකන් ඒගොල්ලෝ පොඩි ගානකට විකුණනවා. මේ ඇඳුම්, සෙල්ලම් බඩු, අනිත් ඕන જાතියක් තියෙනවා. ඒව ගන්නත් ඉතින් මිනිස්සු ඉන්නවා.